යාළුවනේ කොහොමද ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද ස්ක්‍රැච් එකෙන් ගේම් එකක් හදන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා ඇති ස්ක්‍රැච් එකෙන් ගේම් එකක් හදන විදිය කියන්නේ ටිකක් ලාවට තේරෙනවා ඇති පොඩියට. මොකද මම කලිනුත් ගෙනල්ලා තියෙනවා ස්ක්‍රැච් වල ගේම් කීපයක්. මම පෙන්නුවා තින් YouTube වලට ගිහිල්ලා ඔයාලට අපි අපේ කීවර්ඩ් වලින් ගහලා බලමු. මම ගොඩ කාලෙකින් මම හිතන්නේ වීඩියෝස් දැම්මේ නැති හින්දා මගේ channel එක ටිකක් පස්සට ගිහිල්ලා. මට කීවර්ඩ් එක මතක නැහැ. කමන්නේ කොහොම හරි ඔයගොල්ලෝ මම ස්ක්‍රැච් ගැන වීඩියෝ දෙකක් ඔයාලට දැම්මා. ඒ වීඩියෝ දෙකෙන් හරි මෙතන තියෙන channel එක. කොහොම හරි ඒ වීඩියෝ දෙකම එච්චර ඒ කියන්නේ හරියට ස්ක්‍රැච් වල හදන්න ඒ කියන්නේ මම එකක් හදලෙවලා තිබුණා අනිත් එක ටිකක් අර එච්චරම ක්වොලිටි නෑ. මම කියලා දෙන්නේ හදන්නේ කොහොමද උපරිමයෙන්ම ස්ක්‍රැච් වල කරන්න පුළුවන් උපරිමයෙන්ම කොහොමද කාටුන් එකක් හදන්නේ කියලා. ඉතින් අපි යමු ස්ක්‍රැච් වලට. ඉතින් ස්ක්‍රැච් වලට ගියාම මේ වගේ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉන්න අපි මේ කැට් වයින් කරමු. කොටා මෙතන මේම තියෙන ඔක්කොම ටික මෙතන සේව් කරන්න තියෙන්නේ. මෙතන ලැන්ග්වේජ් මෙතන ටෝටියුලස් තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලා අලුත් එක්කෙනෙක් නම් කියන්නේ කැමති එක්කෙනෙක් නම් හදන්න බලාපොරොත්තු වෙනා නම් දන්නේ නැත්තම් මේකෙන් ඔයාලට පුළුවන් හොයලා ඔයා කැමති එක සිලෙක්ට් කරලා ඒකේ උපදෙස් හදන්න. ස්ටෝරීස් ගත්තොත් මේවා, ගේම්ස් ගත්තොත් මේවා, එතකොට මියුසික් ගත්තොත් මේවා තියෙනවා, ආර්ට් ගත්තොත් මේවත් තියෙනවා, ඇනිමේෂන් වලට මේවා තියෙනවා, ඕල් කියලා ගත්තාම ඉතින් ඔක්කොම ටික එනවා අපිට. එතකොට අපි බෑක් වලට ගිහිල්ලා දැන් අපි යමු අපේ මේකක් අද. අපි නේද කාඩුන් ගන්න මම හදන්න යන්නේ. අපි ගමු අපි මොකද්ද ගන්නෙ? අපි මේ රිච් හවුස් කියන එක. හරිද? ඊළඟට අපි ගන්න ඕනි මෙන්න මේක. හරිද? බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්න විදිහක් නැද්ද? නෑනේ. ඒකට මොකද කරන්නේ? මේකේ ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එකක් අපි ටෝටියුලස් වල ගිහලා ටිකක් බලමු. මම මතක නෑ ගන්න විදිය. මේකෙන් බලාගෙනත් ඔයාලට හදන්න පුළුවන්. ඒකේ ලස්සනට හදන්න පුළුවන් ටිකක්. ඒක අර පැහැදිලිව තියෙන හින්දා මතක වෙන්නේ නැහැ. විච් හවුස් කියන එක ගත්තා. හරි ඒක හරි. මේකනේ මට. හරි දැන් තමයි මට තේරුනේ. sorry. දෙපාන්තරින්ද පොඩි පීනස් ගතියක් වගේ ආවා. හරි මේ හරි. අපි යමු දැන් මේ අපි ඒකේ කරන්න ඕනේ යාළුවනේ මේ අපි ඉස්සෙල්ලම ස්පීඩ් එකක් අරන් ඉන්න ඕනේ. නැත්තම් ඒක ඩිසපියර් වෙනවා. අපි ගන්න ඕනේ විසර්ච් කෙනෙක් වෙයි. මේන්නේ
මම ටිකක් ටෝටියල් එකෙන් බලලා හදන්න මේ ඔයගලන්ට එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැනේ මොකද මට හරියට මතක නැහැ. එක ගත්තා හරි එකක් ගත්තා. දැන් අපිට තියෙනවා ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා වෙන් ක්ලික් කියන එක අරගෙන ලුක්ස් වලට ගිහිල්ලා ලුක්ස් වලට සේ කියන එකේ වෙල්කම් ෆෝ මැජික් ස්කූල් කියලා ගන්න. වෙල්කම් ෆෝ මැජික් ස්කූල්. ඕකේ. හරි ඉතින් අපිට එහෙම ගහලා ඉවර වෙලා මේ සේ කියන එක මේකට ඇටච් කරන්න ඕනේ. මේක දින විදියට. කොට අපිට මේ ක්ලික් කරාම අන්න මෙහෙම බලා ගන්න පුළුවන්. හරි අපි දැන් ඊළඟ ස්පිරිට් ඊළඟ පිටුවට යම් පේජ් එකට. ඊළඟට එල්ෆ් කියලා එකකින් තමයි අපිට මේක විදියට ගන්න තියෙන්නේ. එල්ෆ් සර්ච් කරමු අපි. main elf හරි ගත්තා. ඊට පස්සේ කස්ටියුම් වලට ගිහලා ආව අනිත් පැත්ත හරවන්න. එන්න මේ පැත්තට. හරි. ඊට පස්සේ ආ මෙතන ඉන්න ඕන. ඊට පස්සේ ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා අර වගේම අරගෙන ඊට පස්සේ අමතරව අපිට කරන් තියෙනවා මේකට ගිහිල්ලා මේකේ දෙක කියලා ගහන්න වෙයිට් සෙකන්ඩ්ස් දෙකක් වෙයිටින් තියෙන්න ඕන. ඊට පස්සේ තමයි ලුක්ස් වලට ගිහිල්ලා සේ දීලා අපි මෙතන ගහන්නේ මම ඒක ඩිලීට් කරා. මෙහෙම ගිහිල්ලා එතන තමයි අපි ගහන්නේ. I am going on a quest. එහෙම ගහලා ඉවර වුණාම අපිට මේකේ මේ පේජ් එකේ වැඩි ඉවරයි. ඊළඟ පේජ් එකට යන්න පුළුවන්. ඊළඟට අපි තව එකක් ගන්න ඕනි කියලා කියනවා. අපි ඒක විදිහටම ගිහලා බලමු හරියද කියලා. mountains නේද ගන්න ඕන. මේක සර්ච් කරලා බලමු mountains. mountain මේ තියෙනවා. හරි. එහෙනම් මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ගත්තා. දැන් තියෙනවා අපිට බෑග්ග්‍රවුන්ඩ් එකේ when click switch backdrop to which house ඊළඟට control වලට ගිහින් wait 4 seconds ඊට පස්සේ switch backdrop to mountain තමයි ඒක හද ඊළඟ එකට යමු අපි events which the gihilla when backdrop switch to mountain height okay ඊළඟ එක ඒකත් ඉච්චිම තමයි
show. Say welcome to Magic School again. ඒකත් හරි ඊළඟට එච්චරයි තියෙන්නේ. එච්චරයි. අපි යමු. එහෙනම් අපේ කාටුන් එක බලන්න. මේක ක්ලික් කරා. හරි. Welcome for Magic School. I am going on a quest. යනා නේද? එතන මොකද්ද තියෙන්නේ කියලා නම් මට තේරෙන්නේ නැහැ. හැබැයි අර පේජ් වල තිබ්බ විදිහට මෙහෙම තමයි තියෙන්නේ. මොකක් හරි ඇති ඉතින් මම හිතන්නේ මේ අර මෙයා අර විසර්ජ් ගෙදරට ගිහිල්ලා එද්දි වෙච්ච එකක් තමයි මේක වෙන්නන්නේ මම හිතන්නේ මේ එතන මොකක් හරි වැරදීමක් වෙලා තියෙන ඒගොල්ලෝන්ගේ. මේ තව එකක් ගත්තොත් මේ මෙතනක් තියෙනවා. මම ගොඩක් ඒවා ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ ටිකක් වෙනස් දෙයක් වෙන්න ඇති කියලා. මොකද කලින් මේ වගේ දෙයක් තිබ්බේ නෑනේ. මම කලින් කියලා තිබුණේ පොඩි ඔය කාටුන් වල. මේකේ තියෙනවා ටිකක් අර වෙනස් දෙයක් තියෙනවා කියලා ඔයගොල්ලන්ටම තේරෙනවනේ. ඉතින් මේකට අපිට සවුන්ඩ් සෙට් කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඒක කරන්න පුළුවන්. ඒක කරන්නේ my blocks වලට යන්න ඕනි. අනේ my blocks ඕනේද? මින් ටික නෑ සවුන්ඩ් sorry සවුන්ඩ් වලට ගිහිල්ලා play sound දෙන්න ඕනි. ඊට පස්සේ මේ රෙකෝඩ් වලට ගිහිල්ලා ඒක අපිට රෙකෝඩ් කරන්න පුළුවන් අපි කැමතිද. ඒක අපිට රෙකෝඩ් කරන්න පුළුවන් අපි අන්නේ විදිහට. ඒක අපිට රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ විදිහට අපි වෙනස් කරන්න පුළුවන්. loud ඒක අපිට රෙකෝඩ් කරන්න පුළුවන්. ඒක අපිට රෙකෝඩ් කරන්න පුළුවන්. වගේ දේවල් ඔයගොල්ලන්ට වෙනස් කරන්න පුළුවන්. sorry ඉතින් ඔය වගේ තමයි ස්ක්‍රැච් වල හදන්නේ. මේක ප්ලේ කරලා හරි. ඉතින් ඔන්න ඔය වගේ ඔයගොල්ලන්ට ස්ක්‍රැච් වලින් ගේම් හදන්න පුළුවන්. හැබැයි මම මේක සේව් කරන විදිය ඇත්තම කිව්වොත් දන්නේ නැහැ. ඉතින් මේක YouTube වලින් ඔයගොල්ලන්ට බලන්නත් පුළුවන්. මම නම් දන්නේ නැහැ. ඒක ඇත්තටම වංකව මම දන්නේ නැහැ. මෙච්චර කාලේ ස්ක්‍රැච් වලින් මම ඒක හොයලා තියෙනවා. සේව් වුණාට ඒක සේව් වෙන්නේ හඬපටේ විතර. අර සවුන්ඩ් එක විතරයි සේව් වෙන්නේ. මේ වීඩියෝ එක සේව් වෙන්නේ නැහැ. මේකයි ප්‍රශ්නේ. ඉතින් අද කලින්ට වඩා දෙයක් ඉගෙන ගන්න තියලා මම හිතනවා ඔයගොල්ලෝ මම ස්ක්‍රැච් ගැන තව වීඩියෝ ගේන්නම්. මම තව ඉගෙන ගන්න ස්ක්‍රැච් ගැන ඉගෙන ගන්න හැමදේම YouTube එකට අප්ලෝඩ් කරන්නම්. එතකොට ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. අද වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් කරන්න, ඒ වගේම කාට හරි දැනගන්න ෂෙයා කරන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. එතකොට තමයි මට ආසයි වෙන්නේ තවත් වීඩියෝ ගේන්න. තවත් මේ වගේ වීඩියෝ වලට ආසය සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට මම ගිහලා ඉන්නම්. ඕගොල්ලන්ට සුබ දවසක්.